එහෙම. පොඩ්ඩක් අදින්න මෙහාට ඔය මේ. නෑ හරි හරි අන්න බලන්න බොන හැටි. බොන කට්ටිය. ඔයත් දාන්න. නෑ, නෑ. එපා. ආ මෙන්න බොන්න. අර කකුලට දාන්න. අනේ තව දාන්න. ඔක්කොම ටික දාන්න. ටක් ගාලා දාන්න. මෙහෙ ඉහිර. වැඩි. මොකෝ? අනේ කික්කි. කික්කිට අද කිරි ටිකක් අඩුයි. අඩු යන්නේ කියලා. මට සිරි. මොකක් කව් කරයි දන්නේ යන නෑ. එහාට. කො කො. එහාට. එහාට. අල්ල කාගේ ෆෝන් එක ඔයාලගේ. නැතු ඉතින් අනුන්ගේ වගේ නේ. මං හිතුවා ඔයගොල්ලෝ ෆෝන් එකේ කියලා. බීගෙන බීගෙන යනෝනේ. නේ දැන් හරියට බොන්නනේ කියන්නේ නෑනේ මහ එක්කෙනාට. අපි චුට්ටක්වත් තියාගත්තා. ඕනේ. නෑ, ඌට ඕනේ නැහැ. ඔව්. කව්වනේ. චූටි පැටියනේ අනේ. ඔයා මේගොල්ලන් චූටි පැටියා කනගොල්ලන් චූටි පැටියා. ඒක තමයි කියන්නේ. ආ බලු පැටවුන්ගේ අම්මද තාත්තද? අම්මනේ. ආ අම්මා බලු. තාත්තා හොයාගන්න බැරි වුණේ. ඔව්. ඒ ඇත්තටම තාත්තා හොයාගන්න තියෙන්නේ. ඔව් ඒකනේ. මේගොල්ලෝ හොඳට බොන්න බෑ මේගොල්ලෝ ලොකු වෙන්න. ඒකනේ. බීගෙන බීගෙන යනෝනේ. ඒකෙන් නැවතුවා. දැන් පුතේ හැමදාම මෙන්න මේ. කිරි නැතුවද මොකද මෙතෙන්ට දාලා ගියේ? මුණා වෙන්න. හැබැයි නිකන් ගොඩක් තියෙනවා නේ. බොන්න බෑ වගේ දැන් අර. එයාට ඇති වුණා. ඇති වුණා. තියලා බොනවා. ඒ කියන්නේ කටවල් රිදෙනවා ඇති අර මෙහෙම මෙහෙම කරලා. ටික ඉතුරු කරා. නෑ මෙයාලා පව් නිසා මෙයා දැන් අල්ලන්න යන්නේ. එයාලා පව් නිසා මේ ආයි අර යනවා කියන්න එපා. ඒකනේ හොඳ නෑ නේ නේ. ඔව්. ඔව් අර අනම්මනම්. අන්න දෙන්නෙකුත් නවත්තුවා. මොකෝ පූසෝ අල්ලන්න බැරි? ඔබ අපේ ගෙදර? ඈ? ඒ වුණානේ. පූසෝ මොකෝ කරන්න ඔයා ආවහම? අද අම්මට කියලා තියෙන්න බැහැ අල්ලන්න. කවුද කියලා දෙන්නේ? මේගොල්ලෝ. අන්න දැන් එක පූසක් නවත්තලා එපාර පූසෙක් නෙවෙයි නේ බල්ලෙක්. බලු පැටියෙක්. මං වැඩියෙන් දැකලම නෑ බලු පැටියා. ඔව් මෙයා දැකලා නෑ ඒකයි ආවේ අපි. ඇයි මෙයා දකින්නේ නැහැ?.